පසුගිය පළවෙනිදා ජූලි පළවෙනිදා දවසේ මේ ස්ථානයේදීම අපි මේ මාධ්‍ය හමුවක් පවත්වලා රට දැනුවත් කළා. අති ගෞරවනීය ත්‍රෛනිකායික මහානායක ස්වාමින් වහන්සේලා රජයට මේ පත්ව තිබෙන අරාජිකත්වයේ සහ අසහනකාරී විපත්තිදායක තත්ත්වය පිළිබඳව විසඳුම් යෝජනාවලයක් ඉදිරිපත් කරන්නට යෙදුණා. අවාසනාවකට රජය ජනාධිපතිවරයා ප්‍රමුඛ කණ්ඩායම මේ වෙනතුරුත් ඒ යෝජනාවලිය සඳහා කිසිදු ආකාරයක විසඳුම් ප්‍රවේශයකට යොමු වෙන්නට උත්සාහ ගැනීමක්වත් සිද්ධ කරන බවක් අපිට පෙනෙන්නට ඇත්තේ නැහැ. අපි ජූලි 1 වෙනිදා ප්‍රකාශයට පත් කරා සතියක කාලයක්. ඒ සතියක කාලය තුලදී විසඳුම් ප්‍රවේශයකට ආණ්ඩුව උත්සාහ නොගන්නේ නම් මහා සංඝරත්නයේ හැටියට අපි පාරට බැහැලා සියලු ජනතාවත් ඒක රාශී කරගෙන අපි නොනවතින අරගලයක් මේ අරාජිකත්වය දුරු කරලා මේ රටේ ජනතා විපතින් මුදවා ගැනීම සඳහා නොනවතින අරගලයක් අපි සිද්ධ කරන්නට අපි දින 7ක් ආණ්ඩුවට කල් දුන්නා. ආණ්ඩුව මේ වෙනකොටත් විසඳුම් ප්‍රවේශයකට ආරම්භයක් තියා ඒ පිළිබඳව ධනාත්මක සිතිවිල්ල ප්‍රවේශයක්වත් නැති නිසා අපි හෙට දවසේ සියලු මහා සංඝරත්නය කොයිතරම් බාධක අවහිරතා පැන නැගුණත් කොළඹට ඒකරාශී වෙලා පිටකොටුව බෝධින් වහන්සේ අභියසදී අපි අඛණ්ඩ සත්‍යග්‍රහයක් අපි ආරම්භ කරනවා. අපි කියන්නේ ආණ්ඩුවට අපි මේ නොනවතින අරගලය අවසන් කරන්නේ කොතනින්ද කියලා. ඒ අවසානය මේ රටේ ජනතාව මේ පත්වලා තියෙන විපතින් ජනතාව මුදවා ගන්නා වූ නිමාවකින් විතරයි අපි අපේ ජීවිත තොර වුණත් අපේ ජීවිත කැප කරලා හරි අපි ඒ හෙට ආරම්භ කරන සත්‍යග්‍රහය අපි අවසන් කරන්නේ කෙලවර කරන්නේ. ඒ නිසා මේ රටේ මහා සංඝරත්නය එදා ඉතිහාසයේ පටන් අද දක්වාම ජාතියේ මුර දේවතාවුන් වහන්සේලා හැටියට රට විපතටපත් වෙච්ච හැම අවස්ථාවකදී පෙරට ඇවිල්ලා ජීවිත පරිත්‍යාගයෙන් රට දය සමය වෙනුවෙන් කටයුතු කළා. ඒ ඓතිහාසික උරුමය වර්තමානයේ නියෝජනය කරන සාසන නියෝජනය කරන පිරිස ඇටියට අපට ඊ ඓතිහාසිකව ඒ උරුමය පවර්ලා තිබෙනවා. ඒ නිසා ඓතිහාසික වගකීමෙන් අපි ආපස්සට යන්නේ නැතුව මග හරින්නේ නැතුව ඒ අභියෝගය අපි බාර ගන්නට සූදානම්. අපි ආණ්ඩුව නැවත වතාවක් අවධාරණය කරලා කියා සිටිනවා. මූණිච්චාවට රුවන්වැලි සෑය මහා සෑය ළඟ දිවුරලා ශ්‍රීමා බෝධියේ ඔළුව ගහලා දළදා මාලිගාව ගාව දණින් වැටිලා මම මහා බෞද්ධයෙකු කියලා දිවුරුන් දීපු ජනාධිපතිවරයා ඊට පස්සේ කැලණියේ පුදබිමට ගිහිල්ලා දිවුරුන් දීපු අගමැතිවරයාට මහානායක හාමුදුරුවන් වහන්සේලාගේ යෝජනාව අදහස තඹ සතේකට මායිම් කරන්නේ නැත්තම් ඔය ව්‍යාජ බෞද්ධකම නිර්වත් කරන්නට අපි පසුබට නොවන බව ජනාධිපතිවරයාටත් වර්තමාන ආණ්ඩුවට ප්‍රශස්ති කියන බත් බැලයන්ටත් අපි සියලු දෙනාටම කියා සිටිනවා. ඒ නිසා අපි ආපසු හැරෙන ගමනකට නෙවෙයි හෙට දවසේ අපි අඩිය තියන්නේ. මේ රටේ ජනතාව අද පත් වෙන්නට තියෙන අන්තිම විපත්තිදායක තත්ත්වයට පත් වෙලා තිබෙනවා. මේ රටේ පාසල් ටික වහලා අධ්‍යාපනයේ කඩා වැටලා තියෙනවා. මිනිස්සු මහමග තෙල් පොලිම් වල මැරිලා වැටෙනවා. 11 වෙනි මරණයක් තියෙ වෙනකොට තෙල් පොලිමින් මැරිලා වැටලා වාර්තා වෙනවා. කුෂිකර්මාන්තයේ සම්පූර්ණයෙන් බිඳ වැටලා තියෙනවා. අපේ රටේ හෙට දවස ගැන නූපන් දරුවාටත් අවිනිශ්චිතභාවයක් ඇති කරලා තිබෙන්නේ. ඒ නිසා අපි කියනවා ආණ්ඩුවට මේ රට මේ විපත්තිදායක තත්ත්වයට පත් කරන්නට අන් කිසිවක් නෙමේ හේතුනේ පාලකයන්ගේ තිබෙන්නා වූ අදූරදර්ශී අඥාන මෝඩ තකතිරු තීන්දු තීරණත් එක්ක. එහෙම නැතුව ස්වභාවිකව ඇති වුණා වූ තත්ත්වයන් එක්ක නෙමෙයි මේ තරම් විවසනයකට මේ රට මේ තරම් අරාජිකත්වයකට අසහනකාරී තත්ත්වයකට ගමන් කළේ. එනිසා මේ රටේ සමස්ත මහා සංඝරත්නය අද ජනතාව වෙනුවෙන් රට වෙනුවෙන් නැගී සිටලා තිබෙනවා ආණ්ඩුවට එරෙහිව.
හෙට අපි එයි පළවෙනි වැඩිමුරේ තියලා අපේ අරගලය අපේ සටන අපි ආරම්භ කරනවා. ඒ නිසා අපි කියනවා ඔය උන්දලාට දැන් හොඳටම හිටියා ඇති පැදුරු කඩවලු ටිකක් අරගෙන තමන්ගේ ගම්බිම්බලා පාස්පෝට් එකක් අරගෙන ඔය දිත්ත පුරවැසියන්ගේ ඉඳලා යට ඉඳන් ආණ්ඩුව මොහේවන සියලුම දෙනා දෙපැත්තේ අඩිය ගහන් ඉන්න සියලුම දෙනා යන ගම් බලා ගන්නට සූදානම් වුණා නම් හොඳයි කියන පණිවිඩය අපි මේ අවස්ථාවේ ආණ්ඩුවට ලබා දෙනවා. එනිසා අපි පැවිදි ජීවිතයට අපි අපේ ජීවිතයේ කැපකලේ සියලු බැඳීම් වලින් නිදහස් වෙලා අපිට බැඳීම තියෙන ශාසනයත් එක්ක විතරයි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් අපි අපේ ජීවිතය දෙන්න සූදානම්. අපි අපේ ජීවිතය කැප කරන්න සූදානම්. මේ රට රැකෙන්නේ සම්බුද්ධ ශාසනය රැකුණොත් විතරයි. මේ රට රැකෙන්නේ මේ බුද්ධ චීවරය අරහත් ධජය ආරක්ෂා වුණොත් විතරයි. ඒකට ඉතිහාසය ඕනවටත් වඩා සාක්ෂි දරනවා, සාක්ෂි කියනවා. ඒ නිසා කුඩාපොළ හාමුදුරුවෝ එදා තමන්ගේ පපුවට වෙඩිල්ල පත්තු කරන්නට අභීතව හඬ නගලා කිව්වේ රට වෙනුවෙන්. ඒ යුග යුතුකම මාදුරුවාවේ සෝභිත හාමුදුරුවෝ දක්වා අකණ්ඩව අරගෙන ආවා. එයින් නොනැවති ඉන් ඉදිරියට මේ අරගලය රට වෙනුවෙන් අරගෙන යන්නට අපි සූදානම්. ඒ නිසා හෙට දවස රටට තීරණාත්මක දවසක් බවට අපි පත් කරනවා. එනිසා සිව් දිගින් සතර දිබ්බාගෙන් මහා සංඝරත්නය හෙට කොළඹට වඩිනවා. විශේෂ ඉල්ලීමක් අපි කරනවා මේ රටේ ජනතාවගෙන් අපේ ගෞරවනීය හාමුදුරුවන් වහන්සේලාට කොළඹට වැඩම කරවන්න අවශ්‍ය කරන පහසුකම් ටික සලසන්න. ඒන වාහනවලට පොලිමිකෙන් තොරව හාමුදුරුවන් වහන්සේලා හෙට වාහන වලින් එනවනම් ඉන්ධන ටික ලබා ගැනීමේ පහසුකම අපිට ලබා දෙන්න. අපි ඔබ ඉන්ධන පෝලිම් වල තව දුරටත් නොතියන තත්ත්වයකට මේ රට පත් කරන්නට අවශ්‍ය තීන්දුව තීරණ ගන්න තැනට මේ පාලකයව බලහත්කාරයෙන් මෙහෙවන්න අපි දැන් සූදානම් වෙනවා. අපි සූදානම්. අපි ඒ නිසා කියනවා මහානායක හාමුදුරුවන්ගේ ගෞරවනීය ඉල්ලීම පෑර හැරියා නම් අපි ඒ ඉල්ලීම අතට අරගෙන හිසින් තියාගෙන අපි ඇනලා ළඟට ගිහිල්ලා ඇනලා අපි ඒක ක්‍රියාත්මක කරන තැනට අපේ සටන අපි හෙට ඉඳන් දියත් කරනවා. ඒ නිසා සියලු මේ රටේ මහා සංඝරත්නයට අපි ගෞරවනීය ආයෝජනය කරනවා. රට වෙනුවෙන් මීටත් වඩා පාරට බහින්න පෙරට එන්න මීටත් වඩා අවස්ථාවක් නැහැ. මේ තමයි අවසාන අවස්ථාව ඇටියට අපි දකින්නේ, හොඳම අවස්ථාව ඇටියට අපි දකින්නේ, තීරණාත්මක අවස්ථාව ඇටියට අපි දකින්නේ. ඒ නිසා පක්ෂ, පාට, ආගම් මේ හැම එකක්ම පැත්තකින් තියන්න, බැහැර කරන්න. එක රට, දෙකත් රට, තුනත් රට මහින්ද මහත්තයා පපුවට ගහගෙන කිව්ව විදියට නෙවෙයි, හෘදයාංගමව අපි මේ රටේ ජනතාවගෙන් ගෞරවනීය හාමුදුරන් වහන්සේලාගෙන් ඉල්ලා සිටිනවා. මව්බිමේ අභිවෘද්ධිය අනාගතය වෙනුවෙන් කරුණා කරලා හාමුදුරනේ වැඩම කරන්න. ජනතාව ඒකරාශි වෙන්න අපෙත් එක්ක අත්වැල් බැඳ ගන්න. මේ රට වැටෙන්න තියෙන අන්තිම අගාධයට, ප්‍රපාතයට, විපත්තියට මේ අඥාන අදූරදස්සී දේශපාලඥෝ පත් කරලා ඉවරයි. තවත් දියවන්නාව රැස් වෙලා කතා සාප්පු කරන්න, උන්ගේ සැප සම්පත් ටික වැඩි කරගන්න, උන්ගේ ආරක්ෂාව වැඩි කරගන්න සාකච්ඡා පවත්වන්නට තව මොහොතක්වත් ඉඩ කාලය ලබා නොදිය යුතුයි. ජනාධිපතිවරයාට බංකරයේ ඉඳගෙන හිට්ලර් කෙනෙක් වගේ තවදුරටත් තීන්දුව තීරණ අරගෙන ඒකාධිපති විරුවෙන් මේ රට ඉදිරියට ගෙනියන්නට, මේ ඒ තරහා ජනතාව පහළට බස්සන්නට, ජනතාව නොමරා මරන්නට මේ රටේ මහා සංඝරත්නය විදියට අපිට ඉඩ දෙන්නට පුළුවන් කමක් නැහැ. ඒ නිසා ඓතිහාසිකව මේ රටේ භික්ෂුවට පැවරිච්ච වගකීමක් තියෙනවා, ඓතිහාසික උරුමයක් තියෙනවා. ඒ උරුම වෙනුවෙන් අපි හෙට පාරට බහිනවා. ඒ වෙනුවෙන් අපි හෙට අපේ ජීවිත පරිත්‍යාග කරන්න සූදානම් වෙනවා. දිවි පරිත්‍යාගයෙන් අපි මේ ආරම්භ කරන නොනවතින අරගලය ජයග්‍රහණයකින් මිසක අපි අබමල් රේණුවකින්වත් ආපස්සට නොහැරෙන බව අපි පැහැදිලිව කියා සිටිනවා. ඒ නිසා ත්‍රිවිධ හමුදාවට, පොලිසියට අපි කියනවා ඔබ වෙනුවෙන්, ඔබේ දරුවා වෙනුවෙන් අපි හෙට පාරට බහින්න.
කිසිම තැනක ඔබ වෙනු නියෝජනය කරන පන්තියේ ඉන්නේ අපෙත් එක්ක පාලක පන්තිය තුල නෙවෙයි. ඔබ අපිට එල්ල කරන බැටන් පොල්ල තුවක්කුව වයිනේත්වය හරවන්න පාලකයාගේ පැත්තට එතෙක් පාලකයා තමන්ගේ සුඛ විහරණය ගැන විතරයි හිතලා කටයුතු කරන්නේ. සුඛ විහරණය ගැන විතරයි හිතලා කටයුතු කරන්නේ. ඒ නිසා රාජපක්ෂගේ රාජපක්ෂලාගේ මේ ත්‍රාඩ පාලනයට අපි බය නැහැ. ත්‍රාඩ මර්ධනයට අපි බය නැහැ. අපි හෙට එන්නේ උඹලගේ ඕන මර්ධනයකට ඕන අභියෝගයකට මුහුණ දෙන්නට අපි සූදානමින් අපි හෙට එනවයි කියන කාරණාව පණිවිඩය අපි ආණ්ඩුවට ලබා දෙනවා. එනිසා අපි ඔතනට එන්නේ මන්දිර ඇතුළට කියලා සාකච්ඡා කරන්න නෙවෙයි. අපි හෙටින් පස්සේ කිසිම සාකච්ඡාවක් කිසිම පාලකයෙක් එක්ක කිසිම කෙනෙක් එක්ක අපි කිසිම විදියකින් පවත්වන්නේ නැහැ. තීරණයක් විතරයි අපිට අවශ්‍ය කරන්නේ. ඒ තීරණය වාචිකනේ ක්‍රියාවට නැංවීමේ තීරණයක් විතරයි. වහාම මහානායක හාමුදුරුවන්ගේ යෝජනාව ක්‍රියාවට නංවන්න ඉන් මෙහා විසඳුමක් අපි දකින්නේ නැහැ. ඒ නිසා බැරි නම් පුළුවන් කෙනෙකුට ජනමතයට ගරු කරලා රට බාර දීලා ගෙදර යන්නේ හැටියට අපි කියනවා. ඒ නිසා අපි හෙටවත් දිත්ත පුරවැසියන්ගෙන් මේ රටේ යහපතක් වෙයි කියලා බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ නිසා විශේෂයෙන්ම මෙහි මේ විපත්තියේ නැත්තම් මේ රටපත් කරපු තත්ත්වයේ කර්තෘවරයා නිර්මාණකයා තමයි බැසිල් රාජපක්ෂ කියලා අපි දකින්නේ. මොළ හතක් නෙවෙයි මොන හතක් තිබ්බත් රට විනාශයට පත් කරලා අවසානයි. ඒ නිසා රාජපක්ෂලා සියලු දෙනාම රාජපාලනයෙන් බැහැර විය යුතුයි. ඒ මතය අපි නියෝජනය කරනවා. ඒ වෙනුවෙන් අපි පෙනී හිටිනවා. අපේ අරගලය අපි ජයග්‍රහණයෙන්ම නිමා කරනවායි කියන පණිවිඩය නැවත වතාවක් ලබා දෙනවා. බොහොම අපි ජීවිත පරිත්‍යාග කරන්න සූදානම් මේකට බහින්නේ කියලා අපි හැම වෙලාවෙම කියනවා. අපි ඒ වෙනුවෙන් එක්කෙනෙක් දෙන්නෙක් නෙවෙයි සිය ගාණක් මහා සංඝරත්නය අපේ ජීවිත පරිත්‍යාගයෙන් හෝ අපි මේ තටන දය ගන්නවා. අපි ආයේ නැගිටින්නේ නැහැ. ගන්න පුළුවන් උපරිම තීරණය අපි ගන්නවා. ආණ්ඩුව දක්වන ප්‍රතිචාරයට අපි ඊට එහා ගියපු ප්‍රතිචාරයක් අපි දක්වන අනිවාර්යයෙන්ම. ඒක හෙට අපේ සටන බලා ගන්නට පුළුවන්කමක් තිබෙනවා. ඔබ හිතනවාට වඩා බොහොමත්ම ප්‍රබල තියුණු නොනවතින සටන අරගලයක් අපි ආරම්භ කරන්න. ආණ්ඩුවවත් ජනාධිපතිවරයාවත් ජනතාවගේ පැත්තෙන් සංවේදී වෙලා නැහැ. අපිට 11 දිනක් තෙල් පෝලිං වල මැරලා වටනකොට අපේ පපුව හොස් ගෑවයි කියලා, අපේ පපුවට ඒක දැනුණයි කියලා, දරුවෝ ටික ඉස්කෝලේ යන්නේ නැතුව ගෙවල් වලට වෙලා අධ්‍යාපනයේ රටේ අනාගතය බිඳ වැටෙනකොට අපිට ඒ පිළිබඳව කම්පාවක් ඇති වුණයි කියලා මේ පාලකයන්ට ඒ පිළිබඳව හැඟීමක් නැහැ. ඒ නිසා ඔවුන් මේ රටේ පුරවැසියෝ නෙවෙයි, උන් පරවැසියෝ. නිසා පරවැසියන්ට මේ රට ගැන හැඟීමක් අයිතියක් ඇත්තේ නැහැ. බැසිල් රාජපක්ෂ තමන්ගේ උවමනාව වෙනුවෙන් පුරවැසි භාවය අයින් කරන්නේ නැතුව විවස්ථාව අයින් කරලා පාර්ලිමේන්තුවට ආවා. ඒ එන්නට නීති හදන්නට අත උස්සපු සියලු දෙනා අද විඳවනම අපිට වැඩිය. ඒක තමයි කඩਿੱත්ත ධම්මේදී කර්මය. ඒ නිසා අසංවේදී නායකයන්ගෙන් සංවේදී ප්‍රතිචාර අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි කියන්නේ ඔබ අහන්නේ යන්න නැත්තම් මොකද කරන්න කියලා. අපි පැහැදිලිව කියනවා යන්න නැත්තම් එලවනවා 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 මයි කියන පණිවිඩය අපි දෙනවා. පැහැදිලි නැහැ. ජනාධිපතිට නෙවෙයි, අද මේ රටේ කිසිම ඇමතිවරයෙකුටවත් මන්ත්‍රීවරයෙකුටවත් පාරේ බැහැලා යන්න බැරි තැනකට
ඔවුන් විසින්ම පත් කරගෙන තියෙනවා. ජනතාව කුපිත වෙලා ඉන්නේ. අද වීදුරුකළු කරපු වාහනයක් දැක්කත් ජනතාව ඒ පිළිබඳව බලන්නේ බොහොමත්ම ද්වේෂයෙන් තරහෙන්. ඒ දේශයේ තරහා සර්ව සාධාරණයි. මේ මිනිස්සු අද වැඩි හරියක් මිනිස්සු පාරවල් දවස් 3 4 5 තෙල් පෝලිං වල ඉන්නේ. එහෙම පත්තර තීතිත් එන තෙල් නැවෙන් කොමිස් ගහන්න සූදානම් වෙන පාලකු වෙන රටක් මේක. ඒ නිසා කොයිම විදියකින්වත් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ ජනාධිපතිවත් ආණ්ඩුවත් යෙදරයයි කියලා. එළවා දැමිය යුතුයි. එළවා දමන තැනට අපි මේ සටන ගෙන යා යුතුයි. ඒ නිසායි අපි කියන්නේ මේ අය සංවේදී වෙලා රට ගැන හිතලා සාධාරණ පිළිවෙතක් ගේන්නේ නැහැ. ඒ නිසා ගේනවා නම් මහානායක හන්ලා පණිවිඩය හොඳටම ප්‍රමාණවත්. අපි පැහැදිලිව කියනවා අපි යන්න සූදානම් නැත්තම් පාලකයෝ අපි සූදානම් එළවන්න. ඒ හයිය ඒ හැකියාව අපට තියෙන බව අපි විශ්වාසයෙන් කියනවා. උණුසුම් පුවත් දෙසනින් දැනගන්න ලක් දෙරණ අපිව subscribe කරන්න, වීඩියෝවට like කරන්න, comment කරන්න, share කරන්න, අමතක කරන්න එපා.